Hello guys, welcome to FLIX YouTube channel. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ අද for loop එක ගැන C language එකේ පාවිච්චි කරන. ඉස්සලා වීඩියෝ එකෙන් අපි while loop එක ගැන කතා කරා. මේ වීඩියෝ එකෙන් දැන් for loop එක ගැන අපි කතා කරමු. for loop එකේ while loop එකේ පුංචි වෙනස්කම් ටිකක් තියෙනවා. හැබැයි අපට අවශ්‍ය එකම කාර්යය කරගන්න පුළුවන්. අපි while loop එකට පොඩ්ඩක් යමු. මතකයි සාමාන්‍යයෙන් while loop එක ලියන්නේ මෙන්න මෙහෙම. මම ගියසර උදාහරණයට මම ගත්තේ 5 වෙනකන් print කරන්න කියලා මම ගන්නම් මේකට printf 4 වෙනකන් බිංදුවේ ඉඳන් 4 වෙනකන් මේක print කරන්න. හරි. ඔය විදිහට. හැබැයි for loop එකකින්ම මේක කරන්න ඕන නම් අපි මෙතනට පොඩි වෙනසක් කරනවා. ඒ කියන්නේ දැන් අපි මෙහෙමනේ int n සමානයි බිංදුවයි කියලා කියන. මෙතනදී මම තව int variable එකක් ගන්නම් m කියලා. මම කියන්නම් මේකෙන් එන output එකම for loop එකෙන් ගන්නෙ කොහොමද කියලා. මම ලියනවා මෙතන for ඔන්න keyword එක. ඊට පස්සේ අර m කියන variable එකට අපි අගයක් පවරණ එක කරනවා. m සමානයි බිංදුව. ඊළඟට semicolon දානවා. ඊළඟට කරන්නේ condition එක ලියනවා. ඒ කියන්නේ අපි check කරන්න ඕනි මොකක්ද කියන එක. එතකොට m කුඩයි 5 වෙනකන් කියන එක බලන්න කියලා මෙයාට කියනවා. ඊට පස්සේ m එකට මම එකක් එකතු කරගෙන යන්නම්. මම මෙතන අමතකුණා. මෙතන n++ n වලගේ වැඩි කරන්න දෙන්න ඕනේ. හරි. අන්තිමටම මේ m එකට එකක් එකතු කරාට පස්සේ semicolon දාන්නේ නැහැ. හරි. ඊළඟට මෙතනින් මේකම කරන්නේ මෙන්න මේ කේස් එකමයි. ඔන්න මෙතනට දෙන්න ඕනි m කියලා. m. ඊළඟට ඔන්න ඔච්චරයි. ඕක තමා සරලම ඔය ස්ට්‍රක්චර් එක for loop එකේ. ඒ කියන්නේ ඉස්සෙල්ලාම keyword එක for, ඊළඟට වරහණක් ඇරියා, ඊළඟට variable එකට අගයක් පැවරුවා, semicolon, ඊළඟට අපට අවශ්‍ය කරන අපට මොකක්ද අවශ්‍ය කරන්නේ චෙක් කරන්න ඒක දෙනවා, semicolon දෙනවා, ඊළඟට අපට අවශ්‍ය විදියට එකක් වැඩි කිරීම, එහෙම නැත්නම් මෙතනට අපට දෙන්න පුළුවන් ගුණ කරන්න කියලා n සමානයි n ගුණ කිරීම 2කින් ගුණ කරන්න කෙටියෙන් ලියනවා නම් ඔයාලා දන්නවා මේක ගුණ කිරීම සමාන 2 ඔය විදිහට ඕන එකක් දෙන්න පුළුවන්. අපි දැනට කරන්නේ එකකින් වැඩි කරන එකකින් හින්දා ඔන්න ඔහම ලිව්වා. හරි. ඔන්න ඔය විදිහට තමයි බිංදුවේ ඉඳන් 4 වෙනකම් මේ විදිහට print කරගන්නේ. හරි. අපි දැන් යමු coding part එකට. මම ගන්නම් vi for.c කියලා. හරි. ඊළඟට අර අපි ඉස්සල්ලා සාමාන්‍ය විදිහටම include stdio.h හරි. int main void return 0 මෙතන n අකුරක් r අකුරක් ඕන. හරි. දැන් අපි int m කියලා මම ගන්නම්. අපි කරන්න හදන්නේ බිංදුවේ ඉඳන් 4 දක්වා print කරගන්න. ඒකට මම for loop එක ලියනවා. m වලට අගේ පවරනවා බිංදුවයි. ඊළඟට අපි check කරන්න ඕනි දේ කියනවා. ඊළඟට m වලගේ එකකින් වැඩි කරන්න කියලා කියනවා. ඊළඟට අපි for loop එකේ ලියනවා printf m වලගේ පෙන්වන්න කියලා. m සමානයි කියලා මම මෙතනින් දෙන්නම්. නෑ m සමානයි නැතුව නිකම්ම දෙන්නම්. /n ඊළඟට m. හරි. ඔන්න ඔච්චරයි. දැන් අපි මේක run කරලා බලමු. අර අපිට අවශ්‍ය කරන output එකම එනවද කියලා. හරි. save කරා. මම වෙනම එකක් ගන්නම්. compile කරන්නයි execute කරන්නයි gcc for කියලා අපි ගත්තේ for.c -o මම f කියලා ගන්නම්. හරි. f. ඔන්න බිංදුවේ ඉඳන් 4 දක්වා අපට අවශ්‍ය විදිහට print වුණා. හරි. මේ
හරි ඔන්න ඔය විදිහටයි for loop එකෙන් අර while loop එකෙන් කරගන්න දේම අපි කරගන්නේ මේක තමයි basic structure එක මම කිව්වා වගේම අපි for loop එකකින් නුත් මේක කරමු මෙහෙමම ඒක මතක් වෙන්නත් එක්ක while n එකක් ගන්නම් n කුඩයි 5 වෙනකන් කියලා මම මෙතනට දෙන්නම් n වලට අගයක් බිඳුවයි කියලා හරි ඊළඟට මෙතන කොහොමද printf /d/n ඊළඟට n එක print කරන්න ඊළඟට n++ එක ඔයාලට මතක ඇති මෙහෙමයි කරේ අපි අර n අගේ ගන්න එක මෙතනට මම දෙන්නම් තවත් printf print මම ඉරි ටිකක් දෙන්නම් ඉරක් දෙන්නම් පොඩ්ඩක් වෙන් කරගන්න ඕන හින්දා හරි දැන් බලමු රන් කරලා ඔන්න බලන්න අර output එක මේ කියන්නේ while loop එකකින් එන output එකම මේකෙනුත් එනවා while loop එකකින් සිද්ධ වෙන දේම for loop එකකිනුත් සිද්ධ වෙනවා මේ මම මේක ලිව්වේ ගිය මතකයත් එක්ක ඔයාලට මතක ඇති while loop එක ගැන ඉස්සෙල්ලා වීඩියෝ එකේ හරි එහෙනම් ওই ටික තමයි අද කතා කරන්න තියෙන්නේ එහෙමනම් හැමෝටම good luck හොඳට වැඩ ටික කරගෙන යන්න goodbye